වෙල්කම් ටු වයිරල් බීම් කිඩ්ස්. ඔන්න පුතේ අද අපි ඉගෙන ගන්න යන්නේ මයි කියන වචනයයි මයින් කියන වචනයයි ගැන. ඉංග්‍රීසියෙන්දී ඔයාලා කොහොමද මගේ කියලා කියන්නේ? මයි කියන වචනය අපි පාවිච්චි කරනවා. හැබැයි පුතේ අමතක කරන්න එපා මයින් කියන වචනයත් ඉංග්‍රීසියේදී මගේ කියලා කියන්න අපි පාවිච්චි කරනවා. බලන්නකො මේ උදාහරණ ටික. my book මගේ පොත. my cup මගේ කෝප්පය. my pencil box මගේ පැන්සල් පෙට්ටිය. දැන් පුතේ මේ හැම තැනකදීම ඔයාට අයිති දෙයක් ගැන ඔයා කතා කරනවා. පොත, කප් එක, පැන්සල් පෙට්ටිය මේ ඔක්කොම ඔයාට අයිති දේවල් නිසා මගේ කියලා ඔයා කියනවා. හැබැයි මේ ඔයාට අයිති හැම දෙයක්ම මයි කියන වචනයට පිටිපස්සෙන් තමයි ඔයා ලියලා තියෙන්නේ. my book පොත කාගේද? ඔයාගේ. හැබැයි මයි කියන වචනයට පිටිපස්සෙන් තමයි book කියන වචනය අපි දැම්මේ. කෝප්පය ඔයාගේ. එහෙනම් මයි කියන වචනයට පිටිපස්සෙන් my cup කියලා අපි ලියනවා. පෙන්සිල් බොක්ස් එක ඔයාගේ. එහෙනම් කොහොමද මගේ පෙන්සිල් බොක්ස් එක කියලා කියන්නේ? my කියන වචනයට පිටිපස්සෙන් පෙන්සිල් බොක්ස් කියන වචනය ලියුවා. my pencil box. දැන් ඔයාලට තේරෙනවනේ මයි කියන වචනේ පාවිච්චි කරන්නේ කොහොමද කියලා. මයි කියන වචනයට පිටිපස්සෙන් ඔයාට අයිති ඕනෙම දෙයක නමක් දාලා මගේ කියලා ඔයාට කියන්න පුළුවන්. මගේ පොත, මගේ කප් එක, මගේ පෙන්සිල් බොක්ස් එක, මගේ ඇඳ, මගේ පුටුව, මගේ මේසය මෙන්න මේ විදිහට ඔයාට අයිති ඕනෙම දෙයක් ගැන කතා කරන්න පුළුවන්. හැබැයි පුතේ මයින් කියන වචනේ එහෙම නෙමෙයි. හැම වෙලේම අපි මයින් කියන වචනයට කලින් තමයි අපිට අයිති දේවල් ලියන්න ඕනේ. මෙන්න මේ උදාහරණ ටික බලන්නකෝ. This book is mine. මේ පොත මගේ. This cup is mine. මේ කප් එක මගේ. ඔන්න පුතේ මෙන්න මේ වාක්‍ය දෙක බලන්නකෝ. My dog මගේ බල්ලා. බල්ලා ඔයාගේ නිසා මයි කියන වචනයට පිටිපස්සෙන් dog කියන වචනේ දාලා my dog කියලා කිව්වා. ඊළඟට ඕකම අපි mine කියන වචනේ දාලා කියමු. mine කියන වචනේ දාද්දී හැම වෙලේම ඔයාට අයිති දේ අපි දාන්නේ mine කියන වචනයට ඉස්සරහින්. එහෙනම් this dog is mine. මේ බල්ලා මගේ කියලා කියන්න පුළුවන්. ඔන්න දැන් තේරෙනවනේ පුතේ ඔයාලට මේ දෙකේ වෙනස. මයි කියන වචනය පාවිච්චි කරොත් ඔයාට අයිති ඕනෙම දෙයක් අපි දාන්නේ මයි කියන වචනයට පිටිපස්සෙන්. මයින් කියන වචනය දැම්මොත් ඔයාට අයිති ඕනෙම දෙයක් මයින් කියන වචනේ ඉදිරියට දාලා තමයි අපි ලියන්නේ.